Welcome to the YouTube channel. සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ Newtek YouTube channel එකට. ඉතින් මේ වගේ වෙලාවකදී ගොඩ දෙනෙක් බය වෙලා ඉන්නවා. ඔයාලගේ WhatsApp, Facebook, Instagram වැඩ කරන්නේ නැහැ කියලා. ඒකට කිසි messenger දර කරන්නේ නැහැ. කිසි දෙයකට බය වෙන්න එපා යාළුවනේ. මම අර වීඩියෝ එකක් දාලා තිබ්බ නොවැම්බර් 1 පස්සේ වැඩ කරන්නේ නැහැ කියලා Android 4.4 Android 4 වලින් පහළ Android phone වලටයි iPhone 9 iOS 9.0 අප්ඩේට් එකෙන් පල්ලෙය ෆෝන් වලටයි WhatsApp වැඩ කරන්නේ නැහැ කිව්වට ඒක මෙතනට කිසි අදාළත්වයක් එන්නේ නැහැ යාළුවනේ. මෙතනදී වෙලා තියෙන්නේ Facebook, ඒ වගේම Instagram, ඒ වගේම Messenger, ඒ වගේම WhatsApp වල බිඳ වැටීමක් විතරයි වෙලා තියෙන්නේ. ඒක අනිවාර්යයෙන්ම තව ඉදිරි පැය කිහිපයකට අනිවාර්යෙන් මේක හදනවා. ඒ නිසා බය වෙන්න එපා යාළුවනේ. ඉතින් මේක තමයි දෙන්න ඕනේ වැදගත්ම පිළිතුර දෙන්න ඕනේ. ඕකට ඔයාලා කිසි දෙයක බය වෙන්න එපා. ඔයාලගේ ෆෝන් එකට මේ වගේ අවස්ථාවක වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. ඒ වගේම තවත් අය VPN දාලා යූස් කරන්න දෙනවා. VPN දැම්මත් ඒක සාර්ථක වෙන්නේ නැහැ. මොකද මේක ලංකාව විතරක් නෙවෙයි වෙන රටවල් වලටත් මේක බලපෑම ඇති වෙලා තියෙනවා. ඒ නිසා ඔයාලා ඉක්මනට ඔයාලා එක එක දේවල් අදිස්සියලා කරන්න යන්න එපා. සමහර අය WhatsApp සමහර අය WhatsApp uninstall කරලා ආයෙත් install කරගන්නවා. Facebook උත් එහෙම කරනවා, Messenger කරනවා, Instagram කරනවා. ඒ වගේම ඔයාලා ඒක නැත්තම් ඇප් එකේ data clear කරලා දාගනි. මේකට කිසි දෙයක බය වෙන්න එපා. ඔයාලට මේක වෙලා තියෙන්නේ ඔයාලගේ වැඩීමකින් නෙවෙයි යාළුවනේ. මේක WhatsApp, Facebook, Instagram බිඳ වැටීමක්. එහෙනම් යාළුවනේ මට මේක විතරයි මට දෙන්න අදිස්සියෙන් දෙන්න ඕනුනේ. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් නම් වෙමු. මම Newtek YouTube channel එකේ සඳුන්. තාමත් ඔයාලා මගේ Newtek YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරලා bell icon එකත් ඔබන්න. මේ දවස්වල අපි වීඩියෝස් වලක් අදන් යන ගමන් තියෙන්නේ. ඔයාලට ඉක්මනට ඒක දෙන්න බලාපොරොත්තු වෙනවා. මම Newtek YouTube channel එකේ සඳුන්.